හලෝ හලෝ යාළුවනේ, ඉතින් මොකද වෙන්නේ? ඔයගොල්ලෝ සැපෙන් සනීපෙන් ඉන්නවද? අද කියන්න තියෙන ඉතින් ඔයගොල්ලොන්ගේ ඇකවුන්ට් එකේ බයෝ එකට ෆ්‍රී ෆයර් කියලා දාගන්න විදිය තමයි ඉතින් තම්නේල් එකේ තිබ්බ විදියට. ඉතින් අපි වැඩි කතා නැතුව යමු තම්නේල් එකේ තිබ්බ විදියට ඔයගොල්ලොන්ගේ බයෝ එකට ෆ්‍රී ෆයර් කියලා දාගන්නේ කොහොමද කියලා බලන්න. හරි, ඉතින් ඔයගොල්ලෝ මුලින්ම කරන්න ඕන ප්‍රොෆයිල් එකට යන්න ඕන. ප්‍රොෆයිල් එකට ගිහිල්ලා ඉවර වෙලා ඔයගොල්ලෝගේ බයෝ එකේ පෙන්සිල් අයිකන් එකෙන් ඔයගොල්ලෝ මෙහෙම ගිහිල්ලා ඉවර වෙලා මේ යන්න ඕන. ඊට පස්සේ එහෙම මේ ඒක ඇදලා ඉවර වෙලා දාගෙන ඉවර වෙලා ඔයගොල්ලෝ මෙතන ටච් කරන්න. ටච් කරලා ඉවර වෙලා ඔයගොල්ලෝ මේ කියන ඔයගොල්ලෝ කෝඩ් වගයක් තියෙනවා. ඒ කෝඩ් ටික ගහ ගන්න ඕනේ. ඒ මුලින්ම ඔයගොල්ලෝ කරන්න ඕන මේ කොටු වරහන් තියෙන මේ කොටු වරහන ගහලා ඉවර වෙලා ඔයගොල්ලෝ සිම්පල් B ගහන්න ඕන. හරිද? සිම්පල් B එක ගහලා ඉවර වෙලා ආයි කොටු වරහන ගහන්න. කොටු වරහන, ඔව්, කොටු වරහන ගහලා ඉවර වෙලා ආයි කොටු වරහන මේ පැත්තේ ගහලා ඔයගොල්ලෝ කැපිටල් C ගහලා ඉවර වෙලා ආයි කොටු වරහන ගහන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලෝ ගහගන්න ෆ්‍රී කියලා. හරිද? ෆ්‍රී කියලා ගහගෙන ඉවර වෙලා ඔයගොල්ලෝ ස්පේස් එකක් තියලා ඉවර වෙලා ආයි F අකුර ගහගන්න, කැපිටල් F එක ගහගෙන ඉවර වෙලා ඔයගොල්ලෝ ආයි කොටු වරහන ගහලා ඔයගොල්ලෝ ගහන්න ඕන F F 88.02 කියලා. ඊට පස්සේ ඔයගොල්ලෝ ආයි කොටු වරහන ගහගන්න. කොටු වරහන ගහගෙන ඉවර වෙලා ඔයගොල්ලෝ I අකුර ගහගන්න, කැපිටල් I එක. ඊට පස්සේ ඔයගොල්ලෝ ආයිමත් ගිහිල්ලා කොටු වරහන ගහලා ඉවර වෙලා F හයක් ගහන්න ඕන. එකයි, දෙකයි, තුනයි, හතරයි, පහයි, හයයි. ඊට පස්සේ ආයි ඔයගොල්ලෝ කොටු වරහන ගහලා ඉවර වෙලා R E ගහන්න. ඔහොම තමයි ඉතින් කෝඩ් එක තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මේක දාලා බලන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට නම් පෙන්වන්නේ නෑ. අපි දැන් මේ මගේ අනිත් ඇකවුන්ට් එකකින් ඇවිල්ලා බලමු ඉතින් මගේ ඇකවුන්ට් එක කොහොමද පෙන්වන්නේ කියලා. හරි යාළුවනේ, ඔන්න ඉතින් දැන් මං මගේ අනිත් ඇකවුන්ට් එකට ලොග් වෙලා ඉන්නේ. අපි දැන් ගිහිල්ලා බලමු මගේ ඇකවුන්ට් එකේ බයෝ එක. ඔන්නම යාළුවනේ, ඉතින් ඔයගොල්ලන්ට පේනවා ෆ්‍රී ෆයර් කියලා ලස්සනට වැටලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ ඉතින් ඉංග්‍රීසි නෝමල් අකුරු වලින් ගත්තොත් ඉතින් ලස්සනයි. වෙන ෆොන්ට් දාන්න ගියොත් නම් මේ කැත වෙනවා. ඉතින් ඔයගොල්ලොත් ඉතින් try කරලා බලන්න අනිවාර්යයෙන්ම පට්ට ලස්සනයි. ඉතින් මෙහෙම දාලා තිබිද්දි. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඉතින් අද ගෙන ආපු වීඩියෝ එක ඉවර වෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ try කරලා බලන්න. ඉතින් මේක පට්ටම ලස්සනයි. ඉතින් අනිවාර්යෙන් සබ්ලා 4000 ගහන්නත් ඉතින් මේ සපෝට් එකක් දෙන්න කියන ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා සපෝට් එකක් දෙන්න. ඉතින් අදට මම ගිහින් එන්නම්. හැමෝටම ජය වේවා.